අපි බලමු අපේ ප්‍රසන්ටේෂන් එකට කොහොමද කන්ටෙන්ට් එකක් අපි ඇඩ් කරගන්නේ කියලා. මෙතනදී ඉස්සලාම කියන්න ඕන දෙයක් තියෙනවා. අපි ඉස්සලාම මේක ක්‍රියේට් කරන්න පටන් ගද්දිම මෙන්න මේ දේ ඔයාලා සැලකිලිමත් වෙන්න මේ දේ ගැන. මොකද අපි ඉස්සලාම දැනගෙන ඉන්නවා නම් අපේ ප්‍රසන්ටේෂන් එක ගිහිලා ප්‍රසන්ට් කරන තැන ලේඅවුට් එක කොහොමද කියන එක ගැන අපිට පුළුවන් මේක ඩිසයින් කරන්න පටන් ගද්දිම අපිට ඒ විදිහටම ලේඅවුට් එකට මැච් වෙන විදිහට හදන්න. ඒකෙදි මම ඩිසයින් කියන මෙනු එකේ ඔයාලට මේ ඔප්ෂන් එක බලා ගන්න පුළුවන් ස්ලයිඩ් සයිස් කියලා තියෙනවා. ස්ලයිඩ් සයිස් එකේ එයා අහනවා ස්ටෑන්ඩඩ් 4.3 එකක්ද ඔයා යූස් කරන්නේ වයිඩ් ස්ක්‍රීන් කියන එකද. වයිඩ් ස්ක්‍රීන් කියන්නේ දැන් අපි මේ යූස් කරන එක ස්ටෑන්ඩඩ් එකක් නම් ඔයාලට යූස් කරන්න තියෙන්නේ. ඔයාලට පුළුවන් ස්ටෑන්ඩඩ් කියන එකට මාරු වෙන්න. ඊට පස්සේ ඔයාගේ ලේඅවුට් එක ස්ටෑන්ඩඩ් විදිහටම තමයි හැදෙන්නේ. ඊට පස්සේ ඔයා මේක ගිහිල්ලා ඒ ඩිවයිස් එක ප්‍රසන්ටේෂන් එක කරන තැන ඩිවයිස් එකට කනෙක්ට් කරලා ප්‍රසන්ට් කරද්දී ඔයා දාලා තියෙන කන්ටෙන්ට් මේ විදිහටම ඔයාට ප්‍රසන්ට් කරන්න පුළුවන්. මොකද සමහර ප්‍රසන්ටේෂන් තියෙනවා මම දැකලා තියෙනවා වයිඩ් ස්ක්‍රීන් විදිහට හදාගෙන ඇවිල්ලා එයාලා ප්‍රසන්ට් කරන්න යද්දී ඒක එතන සපෝට් කරන 4.3 කියන ලේඅවුට් එක. ඒතකොට එතනදී එයාගේ කන්ටෙන්ට් එකේ සමහර එයා දාලා තියෙන දේවල් ඒ විවිං ඒරියා එකෙන් එළියට යන්න ඒ වගේ ඇදිලා තියෙන්න එහෙම නැත්නම් ප්‍රසන්ටේෂන් එකේ ඔයාගේ සම්පූර්ණ ඒරියා එකම යූස් කරන්න බැරි වෙන විදිහේ ප්‍රශ්න වලට ඒ අයට මුහුණ දෙන්න වෙලා තියෙනවා. ඒක නිසා හැම වෙලෙම මෙන්න මේ දෙක ගැන සැලකිලිමත් වෙන්න ඉස්සලාම ප්‍රසන්ටේෂන් එක ක්‍රියේට් කරන ගත්තිම ඔයා ලේඅවුට් එක ගැන සැලකිල්ලක් දක්වන්න. මම මෙතනදී වයිඩ් ස්ක්‍රීන් කියන ලේඅවුට් එක තමයි තෝරගන්නේ. ඊට පස්සේ හරි මෙන්න මේ ලේඅවුට් එකේ එයා දීලා තියෙනවා ටෙක්ස්ට් බොක්ස් දෙකක්. මෙතන ටයිටල් එකක් සහ සබ්ටයිටල් එකක් ඇඩ් කරන්න පුළුවන්. මම මෙතන නිකන් මම ඔයාලට ටයිප් කරලා දෙනවා සාම්පල්. හරි. මෙතනදී මෙන්න මේ ටෙක්ස්ට් බොක්ස් එකේ මේ ෆොන්ට් එක ෆොන්ට් සයිස් එක ඒගොල්ලෝ ප්‍රී ඩිෆයින් කරලා තියෙනවා. ඔයාට ඒක චේන්ජ් කරගන්න පුළුවන්. ඔයා දැන් මෙතන ඒ ටෙක්ස්ට් ඒරියා එකේ ක්ලික් කරොත් ඔයාලට මෙතන ඔප්ෂන් ටිකක් බලා ගන්න පුළුවන් හෝම් කියන මෙනු එකේ. මෙතන තියෙනවා ඔයාට ෆොන්ට් එකේ ෆොන්ට් එක අදාළ ෆොන්ට් එක ඔයාට චේන්ජ් කරගන්න පුළුවන්. ෆොන්ට් සයිස් එක ඔයාට චේන්ජ් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට මෙතනදී සයිස් එක අඩු වැඩි කරගන්න පුළුවන්. කලර් එක ඔයාට ඕන විදිහට චේන්ජ් කරගන්න පුළුවන්. හයිලයිට් එකක් තියෙනවා. ඒකට ඔයාලට මෙතන ඔප්ෂන් වගේක් තියෙනවා. මොකක් හරි ටයිප් කරලා තියෙනවා නම් සෙන්ටෙන්ස් කේස්ද ලෝවර් කේස් වෙන්න ඕනේද අපර් කේස් විදිහට මාරු වෙන්න ඕනේද ඒ විදිහ ඔප්ෂන් වගේක් තියෙනවා. ඔයාට ඒවට ඒක යූස් කරන්නත් පුළුවන්. ඊට අමතරව ෆොන්ට් කියන ඔප්ෂන් එකේ ඔයාට පේනවා මෙතන පොප් අවුට් එකක් මෙතනින් පොඩියට පෙන්වන ඊතලයකින්. ඒ කියන්නේ ඔයා මෙන්න මේ වගේ ඔප්ෂන් එකක් තියෙනවා නම් ඔයාගේ සෙක්ෂන් එකක ඒ කියන්නේ මෙතන පේන්නට වඩා තව ඔප්ෂන් වගේක් ඔයාට එකකින් ඇක්සස් කරන්න පුළුවන්. මම දැන් එතන ක්ලික් කරාම මෙන්න මේ විදිහේ ඔප්ෂන් ටිකක් එනවා. එතනදී ඔයාලට බලා ගන්න පුළුවන් සුපර්ස්ක්‍රිප්ට්, සබ්ස්ක්‍රිප්ට්, ස්මෝල් කැප්ස්, ඕල් කැප්ස් එනේ වගේ ගොඩක් ඔප්ෂන් ඔයාලට මෙතනදී ගන්න පුළුවන්. ඒකින්ද මේ දෙක ගැනත් පොඩ්ඩක් බලන්න. ඔයාලට ඕනම තැනක දැන් මෙතන අපි ගත්තොත් මෙන්න මේ පැරග්‍රාෆ් කියන එකෙත් අන්නේ ඔප්ෂන් එක තියෙනවා. ඒ කියන්නේ ඔයාලට එතන පෙන්නනට වඩා ඔයාලට ඔප්ෂන් ටිකකට මෙතනින් ඇක්සස් කරන්න පුළුවන්. ඒ විදිහේ පොප් අවුට් එක ක්ලික් කරලා. හරි මම මෙතනදී දැන් ස්ලයිඩ් එකක් ඇඩ් කරගන්න. ස්ලයිඩ් එක කොහොමද ඇඩ් කරගන්නේ? ස්ලයිඩ් එක ඇඩ් කරගන්න පුළුවන්. ඔයාලට මේ හෝම් කියන මෙනු එකේම නිව් ස්ලයිඩ් කියලා තියෙනවා ඔප්ෂන් එක. ඔයාලට නිව් ස්ලයිඩ් කරලා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් නිව් ස්ලයිඩ් එකේ මෙතන ඊතල ක්ලික් කරාම මෙතනදී ඒගොල්ලෝ ලේඅවුට් වගේ හදපු එකකින් එකක් ඔයාලට යූස් කරන්න පුළුවන්. ටයිටල් ඕනේද? ඔයාලට කම්පැරිසන් එකක් ඕනේද? ටයිටල් ඇන්ඩ් කන්ටෙන්ට් එකක් විදිහට ඕනේද? ඒ විදිහ ඕන විදිහකට ඔයාලට ඇඩ් කරගන්න පුළුවන්. මම මෙතනදී මෙන්න මේ ඔප්ෂන් එක දුන්නොත් මෙන්න මේ විදිහට තව කන්ටෙන්ට් එකක් ඇඩ් වෙනවා. මෙතනදිත් මම ටයිප් කරන ටයිටල් එක හරි මෙන්න මේ විදිහට මම තව ස්ලයිඩ් එකකට data තව ස්ලයිඩ් එකකට එන්ටර් කරා. හරි මම දැන් තව ස්ලයිඩ් එකක් ගන්නවා. තව ස්ලයිඩ් එකක් යද්දී ඔයාලට පුළුවන් මෙන්න මේ නැවිගේෂන් බාර් එකේම ඔයාලට රයිට් ක්ලික් කරලා නිව් ස්ලයිඩ් කියන ඔප්ෂන් එකට යන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ඉන්සර්ට් කියන එකේ නිව් ස්ලයිඩ් කියන ඔප්ෂන් එක යූස් කරන්න. මෙන්න මේ ඔප්ෂන් තුනෙන්ම ඔයාලට නිව් ස්ලයිඩ් එකක් යන්න පුළුවන්. මම මෙතනදී ඔයාලට බ්ලැන්ක් එකක් අරගෙන පෙන්නනම් කොහොමද අපිට ඕන විදිහට අපි ඇඩ් කරගන්නේ කියලා. දැන් මම මෙතනදී මම බ්ලැන්ක් කියන එකක් ඇඩ් කරොත් මෙතන ඔයාලට බ්ලැන්ක් ස්ලයිඩ් එක. කියන්නේ ඔයාලට ටෙක්ස්ට් ඒරියා එකක් කොහෙවත් පෙන්වන්නේ නැහැ. එහෙම එකක් අරගෙන ඔයාලට පුළුවන් ඉන්සර්ට් කියන එකේ ටෙක්ස්ට් බොක්ස් කියලා
ඔප්ෂන් එකක් තියෙනවා. ඒ කියන්නේ ඔයාලා මෙන්න මේක ක්ලික් කරලා ඔයාලට ඕන තැනක අවශ්‍ය විදිහට ඔයාලට ටෙක්ස්ට් බොක්ස් එකක් ඇඩ් කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. මෙතනත් මේ විදිහට දානවා. මට මේක කස්ටමයිස් කරගන්න පුළුවන්. ඕන විදිහකට මට මූව් කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට රොටේට් කරන්න ඕන නම් රොටේට් කරන්න පුළුවන්. ඒ හැම ඔප්ෂන් එකම ඔයාලට මෙන්න මෙතනදී බලා ගන්න පුළුවන්. මම මේකේ සයිස් එක වැඩි කරනවා. බෝල්ඩ් කරන්න පුළුවන්. සෙන්ටර් කරන්න පුළුවන්. ඒරියා එකේ මේ විදිහට ඔයාලට ඒක කස්ටමයිස් කරගන්න පුළුවන්. හරි. දැන් අපි බලමු කොහොමද මේකට අපි ඉමේජ් එකක් ඇඩ් කරගන්නේ කියලා. ඉමේජ් එක ඇඩ් කරගද්දී මම මෙන්න මෙතන ස්ලයිඩ් එක මම මෙතනදී මම කිව්වා වගේ මෙතනදී ඔයාලට නැවිගේට් වෙන්න පුළුවන් ලේසියෙන් ඔයාගේ ස්ලයිඩ් අතර. මෙතන ස්ලයිඩ් 2 කියන එකට ඇවිල්ලා මම මෙතනට ඇඩ් කරන්න යනවා පික්චර්ස් දෙක. මෙතනදී ඔයාලට පොඩි දෙයක් කියන්න තියෙනවා Microsoft product වල මෙතන තියෙනවා search කියලා ඔප්ෂන් එක. මේ search කියන තැන ඔයාලට පුළුවන් ඔයාලට ඕනම දෙයක් මේ ප්‍රසන්ටේෂන් එක ඇතුලේ ඔයාලට හොයාගන්න බැරි හරි ඔයාලට අමතකයි තියෙන තැන මොන මෙනු එකේ තියෙන තැන කියලා මතක නැහැ. ඒකින්ද ඔයාලට මෙතනදී පුළුවන් මේ search එකේ ඔයාලට ටයිප් කරන්න. insert pictures. හරි. මෙන්න මේ විදිහට කරොත් ඔයාලට මේ ඔප්ෂන් එක මෙතනින්ම ගන්න පුළුවන්. අද අවශ්‍ය කරන මෙනු එක කොහෙද මේ දේවල් ඔයාලට මතක නැත්නම් ඔයාලට මෙන්න මේ විදිහට ඔප්ෂන් එකේ යූස් කරන්න පුළුවන්. දැන් මම යනවා නම් මට පුළුවන් insert වල pictures කියන ඔප්ෂන් එක මෙතන වල තියෙනවා. මම pictures කියන එක ඔබනවා. මෙතනදී ඔයාගේ අදාළ picture එක ඔයාලා select කරන්න පුළුවන්. මම මෙන්න මේක දෙනවා. ඊට පස්සේ මම තව picture එකක් මේ විදිහටම ගන්නවා. හරි. මේ විදිහට pictures දෙකක් දැන් add කරගත්තා. හරි. අපි බලමු දැන් මට ඕනේ මේ ස්ලයිඩ් එක මේකේ බෑග්ග්‍රවුන්ඩ් එක පොඩ්ඩක් ෆෝමැට් කරගන්න. මේක සාමාන්‍යයෙන් තියෙන සුදු පාටයි. මට ඒක ෆෝමැට් කරගන්න ඕනේ මට ඕන විදිහට. එහෙමනම් ඔයාලට පුළුවන් ඒකෙත් ඔයාලට අවශ්‍ය ස්ලයිඩ් එක ක්ලික් කරලා ඔයාලට යන්න පුළුවන් ඩිසයින් එකට. ඩිසයින් එකේ ඔයාලට තියෙනවා ඒගොල්ලෝ හදලම දීපු තීම්ස් වගේක්. ඔයාගේ ස්ලයිඩ් වලට ඇඩ් කරන්න පුළුවන්. මම මේ ස්ලයිඩ් එක උඩින් ගියොත් ඒක ප්‍රිවිව් එකක් විදිහට ඔයාලට පෙන්නනවා කොහොමද එන්නේ කියලා. ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ඔයාලට යූස් කරන්න. ඔයා මේක ක්ලික් කරොත් ඔයා මෙන්න මෙතන වේරියන්ට් කියන තැන ඔයාලට පෙන්නනවා ඒ තීම් එකේම එයා තව ස්ටයිල්ස් වගේක් දීලා තිනවා. ඔයාලට එතනින්නුත් ඒක යූස් කරන්න පුළුවන්. කොහොමද එන්න ඕනේ කියන එක ගැන. මෙතනදී මම බ්ලැන්ක් ස්ලයිඩ් එකකදී මම බ්ලැන්ක් ස්ලයිඩ් එකක් ඔයාලට කස්ටමයිස් කරන්න කොහොමද කියන එක ගැන මම ඔයාලට පෙන්නන්නම්. හරි. එහෙමනම් ඩිසයින් කියන එකේම තියෙනවා ෆෝමැට් බෑග්ග්‍රවුන්ඩ් කියලා ඔප්ෂන් එකක්. මෙතනදී ඔයාලට පුළුවන් solid fill ඒ කියන්නේ ඔයාලට මෙතන fill එකක් ඔයාලට ඕන කලර් එකකින් ඇඩ් කරගන්න. එහෙමනම් ඔයාලට මෙතන කලර් කියන තැන ඔයාලට පෙන්නනවා කලර් බොක්ස් එක. ඔයාලට මෙතනින් ඔයාලට කැමති කලර් එක ඔයාගේ ස්ලයිඩ් එකට ඇඩ් කරගන්න පුළුවන්. ඒ වගේමයි එහෙම නැත්නම් gradient fill කියලා තියෙනවා. gradient fill කියලා ගත්තොත් ඔයාලට gradient එක මේ විදිහ ලස්සනට ඔයාලට ඇඩ් කරගන්නත් පුළුවන්. මෙන්න මේ විදිහට ඔයාලට ඕන කරන කලර්ස් ටික මොන කලර්ස්ද ඔයාලට එන්න ඕනේ කියන එක ඔයාලට මෙන්න මේ විදිහට සිලෙක්ට් කරලා මාරු කරන්න පුළුවන්. ඒකත් ඔයාලට කොච්චර ස්ප්‍රෙඩ් වෙන්න ඕනද කලර් එක ස්ලයිඩ් එකේ හැම එකම ඔයාලට මෙතනින් කන්ට්‍රෝල් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මට මේකට ස්ලයිඩ් එකට පික්චර් එකක් ඇඩ් කරන්න ඕනේ බෑග්ග්‍රවුන්ඩ් එක විදිහට. එහෙමනම් මෙතනදී මම මෙන්න මේ පික්චර් කියන එකට ගියොත් ඩිෆයින් කරන ටෙක්ස්චර් වගේක් තියෙනවා. ඒව යූස් කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපිට පුළුවන් පික්චර් එකක් මෙතන ෆයිල් එකෙන් ඕපන් කරලා මේකට ඇඩ් කරන්න. මේ විදිහට මම ඇඩ් කරොත් මම මේක ඇප්ලයි ඕල් කරොත් මේ හැම ස්ලයිඩ් එකකටම මේ පික්චර් එක ඇඩ් වෙනවා. හරි. මෙතනදී කොහොමද අපි මොකක් හරි වැරදුනොත් ආයි අන්ඩු කරන්නේ. අන්ඩු කරන්න හැම software එකම යූස් කරන විදිහටම control key එක බාන reset key එක ඔයා press කරොත් ඔයාට අන්ඩු කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතන උඩම තියෙන බාර් එකේ ඔයාට පේනවා backward ඊතලයක් තියෙනවා. ඔයාට ඒකෙන් ඒ අදාළ විදිහට ඔයාට අන්ඩු කරගන්නත් පුළුවන්. හරි. මම මෙතනදී solid fill ගිහිල්ලා white background එකක් දෙනවා. මෙතනදී ඔයාට මම ඉස්සෙල්ලා කිව්ව විදිහටම ඔයාට white mode නැහැ. ඔයාට කැමති විදිහකට color එකක් දීලා
මේක චේන්ජ් කරගන්න පුළුවන්. ඒ කලර් දෙද්දි ඔයා පොඩ්ඩක් ඉන්ටර්නෙට් එකේ සර්ච් කරලා බලන්න. මොකද කලර් කම්බිනේෂන් වගේ තියෙනවා. මොකද ප්‍රසන්ටේෂන් එකකට අපි ප්‍රසන්ට් කරද්දී අපේ ඔඩියන්ස් එකේ අන්තිම රෝ එකේ ඉන්න පුද්ගලයාටත් මේක පැහැදිලිව පේන විදිහට තමයි අපි ඩිසයින් කරන්න ඕනේ. ඒක නිසා අදාළ විදිහට කලර්ස් යූස් කරන්න try කරන්න. එතකොට ඔයාගේ ප්‍රසන්ටේෂන් එකේ අවුට්පුට් එක ගොඩක් වැලියබල් විදිහට ඔයාලට ප්‍රසන්ට් කරන්න පුළුවන්. හරි මෙතනදී මම පෙන්නන තව ඔප්ෂන් එක මම මේ බ්ලැක් එක යූස් කරන්න හේතුව මම ඔයාලට ඔප්ෂන් එකක් පෙන්නන්න මම මේ පික්චර් එක ඇඩ් කරලා තියෙන එකේ මෙතන ඔයාලට පෙන්නනවා දැන් මෙතන tree එක තියෙනවා tree එකේ ඒක transparent png image එකක් තමයි මෙතන ඇඩ් කරලා තියෙන්නේ. හැබැයි මෙතනදී මම යූස් කරලා තියෙන ෆොටෝ එකේ සුදු පාට බෑග්ග්‍රවුන්ඩ් එකක් තියෙනවා. ඔයාලට පුළුවන් මේ පික්චර් එකේ ෆෝමැට් එකත් ඔයාලට චේන්ජ් කරගන්න පුළුවන් ඔයාලට අවශ්‍ය විදිහට. ඔයා මේ පික්චර් එක සිලෙක්ට් කරොත් ෆෝමැට් කියන ටැබ් එකක් ඔයාලට අලුතෙන් ඕපන් වෙනවා. මෙනු එකක් අලුතෙන් ඕපන් වෙනවා. එතන ඔයාලට තියෙනවා remove background කියලා ඔප්ෂන් එකක්. මම මේ remove background එක කරාම එයා automatically select කරගන්නවා area ටික. හරි මේ තියෙන area ටික එයා select කරලා. හැබැයි දැන් මම මෙතනදී එයා ඔයගලන්ට පේනවා මේ මල් පෙත්තේ තව area එකක් තියෙනවා. එයා ඒක background එක විදිහට තමයි select කරලා තියෙන්නේ. එහෙම වුණොත් මම ඒක apply කරාම මෙන්න මේ කහ පාටින් පෙන්වන ටික තමයි page එකේ ඉතුරු වෙන්නේ. එහෙම නැතුව මට පුළුවන් මේක mark කරන්න. මට මෙන්න මේ area ටිකත් ඕනේ කියන විදිහට. හරි ගොඩක් දුරට මම එකතු කරගත්තා මගේ පික්චර් එකට. හරි එහෙම කරලා මෙතන keep changes මම ක්ලික් කරනවා. දැන් ඔයාලට බලන්න පුළුවන් මම කිසිම වෙන software එකක් use කරේ නැහැ. PowerPoint එකෙන්ම ඒ අදාළ background එක මම remove කරගත්තා. මේ විදිහේ tools එකක් ඔයාලට තියෙනවා මේ format කියන එකේදී. ඔයාලට correction විදිහට ගත්තොත් ඔයාලට මේකේ color එක change කරන්න පුළුවන්. පොඩ්ඩක් brightness එක වැඩි කරන්න, අඩු කරන්න, dark කරන්න. ඒ option වගේ ඔයාලට තියෙනවා. ඒ වගේම ඔයාලට color එක black and white කරන්න පුළුවන්. color එක change කරන්නත් පුළුවන් option වගේක් තියෙනවා. ඒවා පොඩ්ඩක් බලන්න ඔයා මේක try කරලා. ඒ වගේම වගේ picture එකට ඔයාලට පුළුවන් දාගන්න පොඩි බෝඩ් එක. ඒකෙත් මේ බෝඩ් එකවල හදපු බෝඩර්ස් වගේක් තියෙනවා. ඔයාලට ඒවා use කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට ඔයාගේම බෝඩ් එකක් ඇඩ් කරගන්න පුළුවන්. ඔයාගේම බෝඩ් එකක් ඔයා ඇඩ් කරගන්නවා නම් මම මේකේ දැන් color එක මම change කරන්න. හරි. ඔයාගේම බෝඩ් එකක් ඔයා ඇඩ් කරගන්නවා නම් ඔයාලට පුළුවන් මෙතන picture board කියන තැන ඔයාලට බෝඩ් එකේ color එක කොහොමද එන්න ඕනේ කියන එක select කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් ඔයාලට line එකේ weight එක කොහොමද දෙන්න ඕනේ කියන එක ඔයාලට පුළුවන්. ඒ වගේම line එක මොන විදිහට දෙන්න ඕනේ dot වගේ ඕනේද dash විදිහට ඕනේද කියන එක ඔයාලට මෙතනදී customize කරගන්න පුළුවන්. ඔයාගේ board එක කොහොමද දෙන්න ඕනේ විදිය ගැන. හරි. ඒ වගේම දැන් මම තව එකක් පෙන්නන්නම්. මම මෙතනදී offline කරනවා. දැන් මම මේ picture එක අරන් ආවා මේ අනිත් tree එකේ picture එකට ගාවට අරන් ආවා. හරි. එතන ඔයාලට පේනවා. දැන් මේක order වෙලා තියෙන්නේ මේකේ flower එක තියෙන්නේ දැන් පිටිපස්සේ tree එක තියෙන ඉස්සරහා. දැන් මට ඕනේ මේකේ flower එක ඉස්සරහට ගන්න. එහෙමනම් මට පුළුවන් දැන් මම ක්ලික් කරලා ඉන්නේ tree එක. මේ තියෙන්නේ tree එක ක්ලික් කරලා තියෙන්නේ. මට පුළුවන් tree එක ක්ලික් කරලා මෙතන තියෙනවා send backward කියලා. මෙතන arrange කියලා තමයි මෙන්න මේ section එක තියෙන්නේ. එතන තියෙනවා send backward කියලා. send backward එකේ option දෙකක් තියෙනවා send backward, send to back කියලා. හරි. මම send backward කරොත් මෙයා එක පාරක් පස්සට යනවා. ඒ කියන්නේ දැන් මල ඉස්සරහට ආවා. මම මේ දෙකම අරන් ඉන්නම් මෙතනට. හරි. දැන් මේක තියෙන්නේ tree කියන එකට පස්සේ tree කියන word එකට පස්සේ tree කියන image එක තියෙනවා. tree image එකට පස්සේ flower කියන එක තියෙනවා. දැන් මට මේ tree කියන එක යවන්න ඕනේ අර font එකනොත් පිටිපස්සට. එහෙමනම් මම මේක ක්ලික් කරලා format එකේ send to back. හරි. මම මේ font එකේ color එක පොඩ්ඩක් වෙනස් කරලා පෙන්නනවා ඔයාලට. එතකොට පැහැදිලිව බලා ගන්න පුළුවන්. හරි. ඉතින් දැන් tree කියන එක තියෙන්නේ font එකටත් පිටිපස්සේ image එක flower එක තියෙන්නේ tree කියන font එකට ඉස්සරහින්. මේ විදිහට ඔයාලට ඕනම object එකක් arrange කරගන්න පුළුවන්. මෙන්න මේ option වලින් send back or forward කියන එකකින් ඉස්සරහට ගන්න පුළුවන්. backward කියන එකෙන්
ආට පස්සට ගන්න පුළුවන්. දැන් මම මේකෙදි ආයෙත් ෆෝවර්ඩ් කරලා bring to front ගත්තොත් මේ ඉස්සරහටම මේ tree එක දැන් එනවා. හරි මම ආයෙ මේක තිබ්බ විදිහටම change කරන්නම්. control z හරි මම දැන් flower එක ආයෙ මෙතනට අරන් යනවා. tree එක මේ විදිහට තියෙනවා. හරි මේක මෙන්න මේ විදිහට තමයි අපි image එකක් කස්ටමයිස් කරගන්න වගේ ස්ලයිඩ් එකට ඇඩ් කරලා. දැන් අපි කොහොමද මේක view කරන්නේ? එහෙමනම් ඔයාලට පුළුවන් මෙතනවා ස්ලයිඩ් එක ක්ලික් කරලා ස්ලයිඩ් ෂෝ කියන ඔප්ෂන් එක මෙනු එකේ මෙතන තියෙනවා ඔයාගේ view එක කොහොමද ඕනේ from beginning ද ඒ කියන්නේ පළවෙනි එකේ ඉඳන් ඔයාලට view වෙන්න ඕනේද? එහෙම නැත්නම් current side කියන්නේ ඔයා මොකක් හරි ස්ලයිඩ් එකක නම් ඉන්නේ ස්ලයිඩ් එකේ ඉඳන් තමයි මේක පටන් ගන්න. මම දෙනවා from beginning කියන එක. හරි දැන් ඔන්න presentation එක view වෙන්න පටන් ගත්තා. හරි මෙතනදී මට පුළුවන් මේක navigate වෙන්න mouse click එකෙන් යන්නත් පුළුවන්. එහෙම නැත්නම් keyboard එකේ arrow keys වලින් මට මේ slide අතර ඉක්මනටම යන්න පුළුවන්. අපි ගත්තොත් right arrow එකෙන් ඔයාලට ඉස්සරහට යන්න පුළුවන්. left arrow එකෙන් ඔයාලට slide එකෙන් පස්සට එන්න පුළුවන්. මම දැන් right arrow එක click කරනවා. ඊට පස්සේ ඔන්න slide 2 එක. දැන් slide 3 එක. එතකොට මට ආයි slide 2 එකට යන්න ඕන නම් මම left arrow එක click කරොත් slide 2 එකට යනවා. මෙතනදී මට මෙතන slide 2 එකේ ඉඳන් මට මේ view එක ආයි back to normal ගන්න ඕන නම් escape button එක ඔයාලට ඔබන්න පුළුවන් keyboard එකේ. එතකොට ආයි design view එකට යනවා. මේ option එක ඔයාලට මේ slide show එකේ තියෙනවා. ඒ වගේම මෙන්න මෙතන යට තියෙන section එකේ මෙන්න මේ slide show කියන icon එක තියෙනවා. ඔයාලට එතනින් ඉක්මනට මේක ආයි open කරගන්නත් පුළුවන්.